පණ වෙනයි බයිලා වෙනයි. මං ආවේ චූ කොල්ලන්ට කෙල්ලන්ට හොඳ වයින් දෙකක් කියලා යන්න. මගේ පළවෙනි වීඩියෝ එකේ මම දැක්කා උඹලා මට සත පහක බයක් පෙන්නන්නේ නෑ. උඹලට මාර ආතල්නේ. උඹලට මාව පේන්නේ ජෝකර් කෙනෙක් වගේද? පරිස්සමින් හිටපල්ලා. රෑකට එහෙම අහුවෙයිනේ. ඔය ලස්සනට තියෙන පිටවල් පලනවා. දැනගනින්. එහෙමයි. ඈත අතීතයේ යම්කිසි සිදුවීමක් වුණා. ඒක අල්ලන් හැම වෙලාවෙම අපහාස කරන එක වැරදි යකෝ. උඹලා කියනවනේ ගෝඨායිම්බර හෙන වැඩ්ඩෙක්. උඹ ඌගෙන් ගූයන්ට කෑවා කියලා. මං අහන්නේ ඌ කෝ දැන්? ඌ මැරිලා ගසුත් පැලවෙලා යකෝ. ඒ ගසුත් මැරිලා දැන්. හැබැයි මම තාම මේකේ රඟනවා යකෝ. ඒක නෙමෙයි. කවුරු හරි මරිමෝල් පරේත් දාලා. මම බීඩි පගයා වගේලු. තොපිලට පිස්සු ගූ පැගිලද? ඒ වගේ සිපයියෙකුට මාව සමාන කරන්න යකෝ. මම රෙස්පෙක්ට් පිට ඉන්න යකෙක්. මටත් ඌට වගේ මෝල් අමාරුවක් කියලා හිතුවද? යකෝ මං බොරැල්ල කනත්තට ගියොත් සුපිරි කෑලිත් මට නැමේනවා. අනික උඹලා හේමාල්ව ටැග් කරා කියලා මං බය වෙයි කියලා හිතුවද? බයයි මගේ ලබ්බ. ඔය මොන අයියටත් වැඩ දාන්න පිටිය හැදුවේ මම යකෝ. ඒක නිසා මතක තියාගනින්. මොකා වැඩ දැම්මත් මම තමා යකෝ රියල්ම G. එහෙනම් පරිස්සමින්. සාමෙන් බ්‍රෝ.